Hello guys, ඉතින් අද මම ඔයාලට පෙන්නන්න යන්නේ මගේ 2D game creation එක Java Institute එකට ඉදිරිපත් කරන්න හදපු. ඉතින් අපි දැන් බලමු කොහොමද මේක මම හදලා තියෙන්නේ කියලා. ඉතින් මුලින්ම Visual Studio මම open කරගත්තට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන වම් පැත්තට ගියාට පස්සේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මේ game එක හදන්න යොදාගත්ත resources ටික. ඒ කියන්නේ මේකේ background images, mp3 files, ඒ වගේම මේකේ character එකේ image එක වගේ දේවල් මෙතන include කරලා තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ස්ටාර්ට් පේජ් එකට ගියාට පස්සේ ස්ටාර්ට් පේජ් එකේ HTML ෆයිල් එක තියෙනවා බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඒ වගේම සඳහන් කරන්න ඕනේ මේක version 5 වලින් තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඒ වගේම මේකේ title එක විදිහට මම යොදාගෙන තියෙන්නේ Flat City Boy කියන name එක. ඒ වගේම ඔයාලට මෙතනදී බලා ගන්න පුළුවන් මේක CSS වලටත් මම link කරලා තියෙනවා. තවත් අමතක කාරණාවක් සඳහන් කරනවා නම් මම මේකට Faigan එකකුත් add කරලා තියෙනවා. ඔයාලට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙතන යට කොටසට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ බෑග්ග්‍රවුන්ඩ් එක කොහොමද මම ක්‍රියේට් කරලා තියෙන්නේ කියලා. ඒ වගේම මෙතන අවසාන වශයෙන් බලා ගන්න පුළුවන් මේක JavaScript වලටත් link කරලා තියෙනවා. හරි ඉතින් ඊළඟට මේකේ index HTML වලට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් මේකේ මුලින්ම මේක කලින් වගේම version 5 වලින් තමයි හදලා තියෙන්නේ. ඒ වගේම ඊට පල්ලෙහෙන් ඔයාලට බලන්න පුළුවන් title එක කලින් වගේම Flat City Boy කියලා මෙතනින් මේ විදිහට add කරලා තියෙනවා. ඒ වගේම මේකේ CSS වලට link කරලා තියෙන හැටිත් ඊළඟට ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙතන ඊටත් පල්ලෙහෙන් key check එකක් add කරලා තියෙනවා මම මේ විදිහට. ඊට පස්සේ පල්ලෙහාට ආවට පස්සේ තමයි මේ game එකේ ප්‍රධානම කොටස මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් ඉන්නේ. ඒ කියන්නේ game එකේ background එක, ඒ වගේම run images ටික වගේම score එක සහ end screen එක තමයි මෙතන මේ විදිහට call කරලා තියෙන්නේ. ඊටත් පල්ලෙහාට ආවට පස්සේ බලා ගන්න පුළුවන් game එකේ character එක death වුණාට පස්සේ අලුතෙන් new game එකක් start කරද්දී try again කියන button එක මෙතනින් add කරලා තියෙන හැටි මේ විදිහට. ඊටත් පල්ලෙහාට ආවට පස්සේ අපිට බලා ගන්න පුළුවන් JavaScript වලට මේක link කරලා තියෙන හැටි මේ විදිහට. ඊළඟට මම CSS file එකට යනවා. ඉතින් මේකේ තමයි මගේ game එකේ background එක, ඒ වගේම character එක, score එක, block එක සහ end screen එක කියන මේ දේවල් ටික modify කරලා තින්නේ මේ file එකෙන් තමයි. ඒ වගේම මේකේ පල්ලෙහාට ගියාට පස්සේ මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මේකෙන් තමයි මම මගේ start screen එක සම්පූර්ණයෙන්ම create කරගෙන තින්නේ. හරි ඊට පස්සේ මම මගේ JavaScript file එකට මේ විදිහට යනවා. ඊට පස්සේ මෙතන තියෙන resources අතරින් mp3 files එහෙම මම මේ විදිහට මගේ script එකට add කරගෙන තියෙන හැටි ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. run sound, jump sound, ඒ වගේම death sound විදිහට. ඊට පස්සේ මේ key event එකෙන් enter key එක check කරලා functions ටික run වෙන්න දාලා තියෙනවා. ඒ වගේම space key එකනොත් function check කරන්න දාලා තියෙනවා. මොකද enter key එකෙන් සහ space දෙකෙන්ම මේ game එක start කරන්න පුළුවන් නිසා. ඒ වගේම run function එක ගැන කතා කරනවා නම් run function එකේදී මේ run images ටික frame by frame run වෙන්න දාලා තියෙනවා. jump එකේදී නම් වෙන්නේ ඇත්තටම jump එකේදී මේ margin එක අඩු වෙද්දී මේ character එක උඩ යනවා වගේම margin එක වැඩි වෙද්දී මෙයා land කරන විදිහට තමයි මේක මෙතනදී හදලා තියෙන්නේ. ඒ වගේම starting with jump එක ගැන කතා කරනවා නම් මෙතනදී ස්පේස් එක එබුවම නවතින්න ඕන සහ පටන් ගන්න ඕන ප්‍රෝග්‍රෑම්ස් ටික මේ විදිහට ඇඩ් කරලා තියෙනවා. ඊට පස්සේ අපි යන්නේ move background කියන ෆන්ක්ෂන් එක ගැන කතා කරන්න. ඉතින් මෙතනදී අපේ කැරක්ටර් එක ඉස්සරහට ගමන් කරද්දී පිටිපස්සේ තියෙන background එක පිටිපස්සට move වෙන විදිහට තමයි මෙතනදී මේක කෝඩ් කරලා තියෙන්නේ. ඒ වගේම ඊට පස්සේ අපිට score එක බලා ගන්න පුළුවන්. ඊටත් පල්ලෙහාට අපිට යද්දී create block කියන ෆන්ක්ෂන් එක බලා ගන්න පුළුවන්. මෙතනදී වෙන්නේ අපේ කැරක්ටර් එක ඉස්සරහට randomly blocks එන විදිහට මේක කෝඩ් කරලා තියෙන එක. ඊට පස්සේ පල්ලෙහාට යනකොට අපිට det function එක බලා ගන්න පුළුවන්. මේකෙන්දී sound සහ අනෙක් හැමදේම නතර වෙන විදිහට තමයි මෙතන කෝඩ් කරලා තියෙන්නේ. ඒ වගේම අන්තිමට අපිට බලා ගන්න පුළුවන් reload function එක. ඉතින් මේකෙදී end screen එකේ try again button එක add කරලා තියෙනවා. මේක click කරාට පස්සේ නැවතත් game එක reload වෙන විදිහට තමයි හදලා තියෙන්නේ. හරි ඉතින් අපි ආයෙමත් මේකේ තියෙන codes ටික මුලින් ඉඳන් බැලුවොත් මුලින්ම මම index HTML වලට යනවා. ඉතින් ඒකේ codes ටික මේ විදිහට තමයි බලා ගන්න පුළුවන්. මේ lines 37ක් විතර මෙතන තියෙනවා. ඒ කියන්නේ 40කට ආසන්න ප්‍රමාණයක් වගේ. ඊට පස්සේ start වලට ගියාට පස්සේ ඒකේ codes ටික මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන්. ඉතින් ඒකෙත් 23ක් වගේ තියෙනවා lines. ඊට පස්සේ ආවම CSS වලට යනවා මේ විදිහට. ඒකේ අපිට codes බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. පල්ලෙහාට ගියාම මේකේ තියෙනවා lines සාමාන්‍යයෙන් 93ක් 94ක් වගේ. ඒ කියන්නේ ඒකෙත් 100කට ආසන්න වශයෙන්
ලයිට්ස් තියෙනවා. ඊට පස්සේ මම යනවා JavaScript page එකට. ඉතින් ඒක තමයි සාමාන්‍යයෙන් මේ හතරෙන්ම දිගම කෝඩ්ස් තියෙන page එක. ඉතින් ඒකේ අපිට බලන්න පුළුවන් ලයිට්ස් 236ක් විතර තියෙනවා. ඉතින් ඒ කියන්නේ ඒකේ 300කට ආසන්න ප්‍රමාණයක් කෝඩ්ස් බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි page හතරෙම කෝඩ්ස් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි, ඉතින් අපි ආපහු සැරයක් ගේම් එකට ගිහිල්ලා බලමු ඉතින් කොහොමද අපේ output එක කියලා. ඉතින් මේ විදිහට තමයි ගේම් එක මුලින්ම බලා ගන්න පුළුවන් වෙන්නේ start screen එක. ඉතින් මේ විදිහට start දුන්නාට පස්සේ මේ විදිහට ගේම් එක අපිට load වෙනවා. ඉතින් අපි බලමු පොඩ්ඩක් play කරලා කොහොමද වැඩ කරන්නේ කියලා. ඒ විදිහට තමයි අපේ කැරක්ටර් එක ඩෙත් වුණාට පස්සේ ආපහු try again කියලා වැටෙනවා. ඒ වගේම මෙතන අපේ score එක පෙන්නනවා. ඒ විදිහට තමයි ඉතින් අපේ ගේම් එකේ output එක බලා ගන්න පුළුවන් වෙන්නේ.